කෙලෙහි ගුණ නැති මිනිස්සු අපිව දාලා යද්දි එයාලට නිදහසේ යන්න දෙමු. ඒ වාගේ මිනිස්සු ළඟ ඉඳලා මොකටද? අපේ කෙලෙහි ගුණ අපි බලාගමු. මිනිස්සුන්ට උපකාර කරන්න සසර දුකින් එතෙර වෙන අදහසින් උන්ගෙන් උදව් ගන්න නෙවෙයි. දරුවෝ බිහි කළා නම් යුතුකම් ඉෂ්ට කරන්න උන්ගෙන් වතුර බොන්න හිතාගෙන නෙවෙයි. තොපි නෙව අපිට වතුර පොදක් හරි දෙන්න ඉන්නේ කියලා කියන්න එපා. ඒව කියන්න එපා. අපි මේ දුර්ලභ මනුස්ස ජීවිතේ දුර්ලභයි කියලා භාග්‍යවතුන් වහන්සේ වදාළා. ඉතින් දුර්ලභ මනුස්ස උප්පත්ති ලබා දුන්නා අපි මේ සමාජයට. ඒ උන් මැරෙන්නේ නැතුව ජීවත් කරගත්තා. ඉස්කෝලේ යවුවා, හොඳ නරක කියලා දුන්නා. උන්ගේ ගමන උන් දැන් ගියාවේ. කොහොමද නිදහස් හිතකින් මැරෙන්නේ නැත්තම්? හැම කෙනාම අතහැර අතහැර යද්දි නිදහස් හිතෙන්.